Good morning. Good morning. අපි ඉන්නේ දඹුල්ලේ. මුලින් කියනනේ අපි North from SL shooting change එකක් කරා YouTube name එකේ. ඉතින් ඔයාලා subscribe කරේ නැත්නම් දැම්ම subscribe කරන්න. bell button එක ඔබන්න. ඉතින් අපි ඉන්නේ දඹුල්ලේ. දඹුල්ලේ Amaya Lake කියන hotel එකේ ඉන්නේ. දඹුල්ලේ Amaya Lake කියන hotel එකේ signature by Amaya කියන boutique hotel එකේ තමයි අපේ stay එක තියෙන්නේ. අපි ඊයේ තමයි check in උනේ. අද දෙවෙනි දවස. ඉතින් ඊයේ පොඩක් tired හින්දා අපිට ඇත්තටම වීඩියෝ ටික කරගන්න බැරි වුණා. ඒ හින්දා අද උදේම නැගිටලා අපි මේ වීඩියෝ එක කරන්නේ. ඔව් දැන් වෙලා 7යි හරියටම. මෙහෙමයි ප්‍රශ්නේ. දැන් අපි මේ වීඩියෝ එක කරන්න හිතුවේ මුලින්ම අපි දැන් ගොඩක් වෙලාවට travel කරද්දී හැමෝම වගේ ලංකාවේ හැමෝම hotel travel කරද්දී අපි යන්නේ hotel එකක් හරි මොකක් හරි අපි decide කරගන්නවා අපි ඉන්නේ කොතනද අපි මේ දවසේ මෙතන ඉන්නේ මේ දවසේ මෙතන ඉන්නේ කියලා. එහෙම decide කරද්දී අපි මුලින්ම හැමෝම කරන්නේ අපි ඉන්ටර්නෙට් එකෙන් තමයි ගන්න details බලන්නේ ඔක්කොම බලන්නේ ඉන්ටර්නෙට් එකෙන් බලලා හරි එක එක sites වලින් බලලා අපි decide කරනවා. ඒක decide කරන්නේත් අපි ඒගොල්ලන්ගේ තියෙන pictures ඒගොල්ලන්ගේ තියෙන videos බලලා. එහෙම වුණාම අපිට ගොඩක් ඒ කියන්නේ සමහර තැන්වල ප්‍රශ්න තියෙනවා අපි ඒ හිතන් යන දේ අපිට තන්දි හම්බ වෙන්නේ නැහැ. එහෙම ප්‍රශ්නත් තියෙනවා. ගොඩක් ඒවල හම්බ වෙනවා. මං කියන්නේ සමහර තැන්වල හම්බ වෙන්නේ නැහැ. එතකොට මම දැන් මේ අපි මේ වීඩියෝ එකක් අපි දෙන්න plan කරේ අපි travel ගාදී අපි hotels වලට යනවා. hotels වලට යවෙනවා. එතකොට ඒ hotels වලට යනකොට අපේ අත්දැකීම අපි ඕගොල්ලොත් එක්ක share කරගන්න පුළුවන්. මොකද ඕගොල්ලන්ටත් එතකොට idea එකක් ගන්න පුළුවන් මේ hotel එක මෙහෙමයි මොකද විශේෂයෙන් කියන්න ඕනේ මේක sponsor කරන වීඩියෝ එකක් නෙමෙයි මේක අපි දෙන්න ගියාම අපි දෙන්නගේ review එකක් විතර අපි අපේ personal ගත්තොත් අපේ review එකක් ඕගොල්ලෝගේ වෙනස් වෙන්න පුළුවන් එක එක්කෙනාගේ මත බලලා decide කරන්න කොහොමද කියලා hotel එහෙම තමයි අපි බලමු දැන් අපි ඉන්නේ signature by Amaya එකේ අපි මං ඔයාලට පෙන්නන්නම් කොහමද මේකේ අපි දෙන්න දැන් ඇවිදලා කරලා පොඩ්ඩක් ආවා වීඩියෝ එක ඉස්සරහට කරගෙන යන්න අනිවාර්යෙන් subscribe කරන්න like පාරද bell button ගවන්න share පාරක් දාන්න අනිවාර්යෙන් හම්බෙමු වීඩියෝ එක මගදී මේ තමයි signature එකේ තියෙන suite room එක. මේක තමයි අපිට හම්බුනේ. ගොඩක් spacious room එකක්. living area එකක් තියෙනවා. ඔයාලට මේ බලුවොත් ගොඩක් spacious මේ room එක. එතකොට මේ තමයි washroom එක. bathroom එකක් තියෙනවා. මේක තමයි balcony එක.
අපි හොටෙල්ස් එකේ හොටෙල් එකේ රූම්ස් වලට යන්නේ මේ වගේ මේ ඉන්නේ ගොඩක් කට්ටියට මේ වගේ පට්ට හොඳයි මේක තමයි වාහනේ Hi කට්ටිය අපි හොටෙල් එකෙන් චෙක් අවුට් වෙලා ඉන්නේ. අපි ලන්ච් එක අරන් දැන් වෙලාව 2ට වගේ. අපි පැය දෙකක් විතර ලන්ච් එක ගත්තා. ලන්ච් එකේ හොඳ ස්ප්‍රෙඩ් එකක් තිබ්බා. ඉතින් දැන් අපි ආයෙම ගෙදරට යන ගම තමයි ඉන්නේ. ඔව් අපි මේ වීඩියෝ එක කරද්දී මුලදීම ඔයගොල්ලෝ බලන්න මම හිතනවා ඔයගොල්ලෝ වීඩියෝ එක බලන්නේ නැති කියලා. මුලින්ම කියන්න ඕනේ මේක අපි අපේ පර්සනල් රිවිව් එකක්. එහෙම ගත්තාම Amaya Lake එක කියන්නේ ගොඩක් ගොඩ හොටෙල් එකක්. හොඳ ෆ්‍රීඩම් එකක්. ඒ කියන්නේ නිදහස හොඳටම තියෙනවා. හොඳ ස්ටාෆ් එකක් ඉන්නවා. ඒක එන්වයරන්මන්ට් එක ගත්තොත් එහෙම කණ්ඩලම ලේක් එක ළඟම තියෙන්නේ. වීඩියෝ එක අනිවාර්යෙන් බලන්න ඇති. මාරම ලස්සනයි හොටෙල් එක. රූම්ස් ගත්තොත් රූම්ස් උත් මාරම ක්ලීන්. ස්ටාෆ් එකත් හරිම හොඳ ස්ටාෆ් එකක් ඉන්නේ. ගොඩාක් හෙල්ප්ෆුල්, ගොඩාක් ෆ්‍රෙන්ඩ්ලි. ඉතින් මං කියන ඔයගලටත් ඇවිල්ලා බලන්න. ගොඩක් ලස්සන හොටෙල් එකක්. එහෙනම් අපි ඊළඟ එකේ හම්බෙමු. අනිවාර්යෙන් vlog එක බලන්න. අපිව subscribe කරන්න. bell button එක. Bye. Bye.